කටයුතු කළුතර දිසාවේ අධිකරණ සංගණනාය ගලවැටි මූදර සද්ධර්මාරාම විහාරයේ විහාරාධිපති අනුරාධපුරයේ සුමේධ නායක හාමුදුරුවන් වහන්සේ, ඒ වගේම පින්වත්ත කල්‍යාණෝදයාරාම විහාරයේ විහාරාධිකාරී අපේ පින්වත් ශ්‍රී සුගත කීර්ති පණ්ඩිත හාමුදුරුවන් වහන්සේ පොඩි හාමුදුරුවෝ ඇතුළු කොට ඇති පූජනීය මහා සංඝරත්නයෙන් අවසරයි. ශ්‍රද්ධා බුද්ධ සම්පන්න වාසනාවන්ත කාරුණික පින්වත්නි, මේ පින්වතුන් බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව දාන වස්තුවක් සම්පාදනය කරලා එහි නොයිතුරු වතුරාගේ විහාරස්ථානයට ගෙන ගිහිල්ලා පූජා කරලා දරකරුණුන් වහන්සේ සමග පූජනීය මහා සංඝරත්නය මේ නිවසට වඩම්වාගෙන ඇවිදින් පළමුව පන්සිල් සමාදන් වෙලා අපේ නිවසින් අපේ බුදුහාමුදුරුවන්ට දානයක් පූජා කරනවා යන හැඟීම ඇති කරගෙන උන්වහන්සේගේ සදාතනික ධාතුන් වහන්සේලා තැන්පත් ඒ දා කරුණුන් වහන්සේට පළමුව දන් පූජා කරලා ඉන් අනතුරුව එම දානය බුද්ධ ශාසනයේ ප්‍රනාන්දු ඒ මහත්මියට පින් අනුමෝදන් කිරීම මූලික වශයෙන් අරමුණු විදිහට තබාගෙන වඩුගේ නන්දාවතී ප්‍රනාන්දු එවැගේම ඉන්නේ ඒ අත්තන්ට එන්න බෑ. අපි උදව්වක් කරන්න හදන්නේ. ඒගොල්ලන් තමයි ඔය නිස්භාජන. පරලොව ඉන්න මිනිස්සු නිස්භාජන. පැන් පෝච්චියත් එක්ක පැන් පිරලා තියෙන්නේ මෙලොව ඉන්න මිනිස්සුයා. අරගොල්ලන් ඉන්නේ පිපාසයෙන්. මොන පිපාසයෙන්ද? පින් පිපාසයෙන්. ඔය පින් වතුර වක් කරාන් පස්සේ උතුරලා පැතිරලා ගියාන් පස්සේ ඒ භවගාමී ආත්මවල ඉන්න ඇත්තෝ සුවපත් වෙනවා. අපිටත් පේනවනේ. ඔය භාජනය උතුරලා ගියාන් පස්සේ තව උතුරන්න පුරවන්න බෑ. වක් කරාට වැඩක් නෑ. උතුරලා යනවා. දැන් ඉස් භාජනයේ පින් අනුමෝදන් වේවා කියලා හිතාගෙන පැන් වඩන්න. ඉදම් මේ ඥාතිනං හෝතු යතා වාරි වහා පුරා පරිපූරෙන්ති සාගරං ඒවමේව ඊතෝ දින් ඒතානං උපකප්පති උන්නමේ උදකං වත්තං යතා නින්නම් පවත්තති ඒවමේව ඊතෝ දින්නම් පේතානං උපකප්පති. හරිනේ. එහෙන් ආරක්ෂා කර දෙන්න මේ පින් අනුමෝදන් වෙන්න දෙවියනේ කියලා හිතාගෙන දෙවියන්.